ගියා කිව්වනේ අද දාවේ. අද බං ආවේ. ඉතින් මාර කේස් එක නුනේ. අපේ මො? ලක්මල් මාමගේ කොල්ලා නැතු වුණා බං. අඩෝ පව් නේ බං. උඹ දන්නවද පොඩි එකා? නෑ ඉතින් මොනවා වුණත් කොල්ලා මේ. මට ඒක නෙමෙයි. ආ මං හන්දිය පැත්තට ගියා. මාර වැඩේ නේ. උඹ දන්නවද දැන් කේස් එක? නෑ මං දන්නේ නෑ. ඒක ඉඳපන්කෝ පණ්ඩිතයා නොවි කියන දේ අහන්න. හන්දියේ පාර කාපට් කරලා ඔය. ඔන්න මේ හන්දියේ පාර අඩෝ සුවිරි ඈ. රට රකින්න අපේ විරුවා. ඉතින් ඒක නෙමෙයි. ෆෝන් එකේ සල්ලි හම්බ කරන විදියක් කියලා තියෙනවා මට. ෆෝන් එක අයියෝ සුළු දෙයක් නේ බං. ඉතින් අපෙන් අහපන් ඔය වගේ ඒවා දැනගන්න ඕන. බලන්න කියපන්. මෙහෙම කරමු. දැන් ෆෝන් එක තියෙනවද? තියෙනවා. ඔය ෆෝන් එක අරන් කාට හරි විකුණන්න. සල්ලි. මේ මගුලක් නෙමෙයි ඕයි. පොඩ්ඩක් කියපන්කෝ ගෙදරට වෙලා සල්ලි හම්බ කරන විදියක් මට. ගෙදරට වෙලා නේ. හරි. එහෙනම් ඔබ සල්ලි ටිකක් හොයාගන්න. හරි. හොයාගෙන ගෙදර කාට හරි කියන්න. ඔබ දන්නේ දැන් ඒ හංගන්න කියලා. ඊපස්සේ ඔබ හොයපන්. ඌ තොට තමයි කන පණ්ඩිතයා යන්න ඕනේ.